හෙලෝ ඉතින් සාදරයෙන් පිළිගන්නවා මගේ ඇනිමෝ ගේමින් ස්ටයිල් YouTube channel එකට. ඒ අද අරන් එන්න තියෙන්නේ හොරේ නෑ, හොරෙන් නෙමෙයි, මේ හැංගිලා තියෙන බස් එකක් ගැන. මං මීට කලින් වීඩියෝ එකක් දැම්මා, අන්න ඒ වගේ කට්ටිය කමෙන්ට් දාලා තිබ්බ. ඉතින් ඒක බොරු වෙයි කියලා. බොරු නෙමෙයි මචං, ඒ ඔයාලගේ අර පරණ මේ පරණ එක නෙමෙයි තිබිලා තියෙන්නේ, මගේ පරණ එක. ඔයාලා ඉතින් පස්සේ තමයි ඔය දකින්න නැත්තේ. එම සීන් එක තමයි වෙලා තියෙන්නේ. හරි, දැන් මේක නම් ඇත්ත, මේක දැන් අලුත් තියෙන අප්ඩේට් එක. ඒ කියන්නේ කොළඹ අලුතෙන් ආවු මැප් එක තියෙන මේ අප්ඩේට් එක. ඉතින් මේක මේ ඔයාලා බලන්න, මේක ඉතින් ඇත්ත. මේ දැන් ඔයාලා දකින්න ඇති මං කළුතර නේ, මට මතක නෑ, කළුතර පැත්තට දාගත්ත කොහොම හරි මේ ප්ලේස් එක. ඉතින් දැන් බලන්න මේක මේ මං ඇත්තද බොරුද කමෙන්ට් එකක් දාන්න යන්න. ඊට කලින් ලයික් එකක් දාන්න. ඊට එහා පැත්තේ ඉතින් සබ්ස්ක්‍රයිබ් බටන් එකක් තියෙනවා, අන්න ඒකත් ඔබාගෙන යන්න. ඉතින් ඕක ඔබන්න මොකටද බං ලෝභ වෙන්නේ? නිකන් තියෙන බටන් එකනේ. ඕක ඔබලා දාන්න. ඒ වගේම ලයික් එකක් දාන්න මං කලින් කිව්වා මේ මොකද්ද යකෝ මේ පස්සේ ගැන මේ ආදක්කා. මට මේ පැත්තට නේ නෑ නෑ මේ පැත්තට නෙමෙයි, අනිත් පැත්ත, අනිත් පැත්ත, අනිත් පැත්ත. අලුත් අප්ඩේට් එකේ පොඩි මේ ඇඩ් කරලා තියෙන බස් එක පොඩ්ඩක් මේ පෙන්ෂන් එක පොඩ්ඩක් වැඩි කරලා තියෙනවා. මේ පොඩ්ඩක් හරි අර උඩ යන්න පුළුවන් අර දැක්කනේ. ඌ කන්ට්‍රෝල් උන්නේ නෑ මචං. අර ඉක්මනට බස් එක වෙන්න ඕන, ඉක්මනට බස් එක වෙන්න ඕන. එන්න පොඩ්ඩක්. පොඩ්ඩ පාර පන්සල ඇතුළට යන පන්සල ඇතුළට තමයි තියෙන්නේ බස් එක. ඔව් හරි හරි කට්ටිය නෑ. අන්න අතනින් අර තප්ප හරින් දාන්න ඕනේ. ඔය බස් එක පෙන්නන්නත් ඕන බොරු වෙයි කියලා හිතන්න එපා. ඒව ඇත්ත බහිමුද? හරි. අර තියෙන්නේ මචං බස් එක. මට ඉතින් පොඩ්ඩක් අර එඩිට් කරන්න බෑ. මේ එඩිට් කරන්න බෑ, පොඩ්ඩක් වචන පොඩ්ඩක් පැටලුණා. යන් යන් එතෙන්ට යන්. බොරු නෑ නෙමෙයි, මං අනිත් පැත්ත හැරිලා පෙන්නන්න. ආ කකුල දුර නේද? ආව් ආව්. ලයික් එකක් දාන්න, ලයික් එක. මේ තියෙන්නේ මචං අපේ බස් එක. ඉතින් අර කලිනුත් තිබ්බ ඔය කන්ද උඩ තිබිච්ච බස් එකම. තේරෙනවනේ? පොඩ අර කැතයි. මට නම් මේ මෙහෙම නම් කැතයි ඉතින් මේ බස් එක. තේරෙන විදිහට අර පොඩ්ඩක් අර හදලා ගත්තා නම් පට්ට ගති. ඒ විදිහ මේ අවුලක් නෑ. පොඩ්ඩක් වටයක් දාන්නත් එපා. ඉතින් මේ ගනිද්දි එහෙම. දොරවල් වහලා මචං මේක. DC Games ලා දාලා තියෙන කොහොම හරි. පේනවනේ ඉතින් මේ අර අපේ ළඟ තියෙන බස් එක මේ මචං තියෙන්නේ. අර පේනවනේ අර ස්පොයිලර් එහෙම, ස්පොයිලර් නම් කැතයි. යන් ඉතින් අනිත් පැත්ත හැරෙමු ඉතින්. බොරු වෙයි කියලා හිතනවනේ. අර ඉතින් මචං අපේ බස් එක. දැක්කනේ බොරු නෙමෙයි. හරි ඉතින් දැන් අපි මේකට නගිමු. මට මතක හැටියට දොර ගාඩු වෙලා ඩිංගක් කියලා ඉන්න වෙනවා. ඊට පස්සේ තමයි අර බස් එකට යන බටන් එක ඔබන්න වෙන්නේ. අර ඇතුලේ එහෙම තියෙන පට්ට ගති. පොඩ්ඩක් මට පොඩ්ඩක් මේක හුරු නෑ. පොඩ්ඩක් එබෙන්නේ නෑ පොඩ්ඩක්. දැන් ඔබමු. හරි. ඔන්න ඉතින් වීඩියෝ එක නම් ඉවරයි. මං හිතන්නේ ඔයගොල්ලෝ දෙයක් දැනගන්න ඇති. හරි, අදට ගිහිල්ලා එන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් නොකරපු අය. එහෙනම් කොල්ලෝ අපි ගියා.